Hello friends, ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මචං ඔබ thumbnail එකෙන් දකින්න ඇති ඉතින් අද වීඩියෝ එක මොකද්ද කියලා. ඉතින් පට්ට සතුටින් කරන්නේ. ඉතින් මචං මං පළවෙනි පාරට ටොප් අප් එකක් දාලා මචං දැන් ආතල් එකේ ඉන්නවා. හරිද? මේ ඉතින් හරිද? හරිද බං ඉතින් පළවෙනි පාරට ටොප් අප් එකක් දාලා දැන් ඉතින් ගැම්මට ඉතින් ස්පින් කරන්න යන්නේ මචං ෆුට්බෝල් ඉවෙන්ට් එක. දැන් උඹලා thumbnail එකෙන් දකින්න ඇති ඉතින් මොකද්ද වීඩියෝ එක කියලා. හරි ඉතින් බොයිස්. ඉතින් මචං මටත් ඉවසිල්ලක් නෑ ඉතින්. එහෙනම් බොයිස්, අපි බලමු ඉතින් අපිට මොකක් වදීද එහෙම සීන් එක කියලා අපි බලමු ඉතින්. එහෙනම් කොරන්නේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි බං ඉතින් එල්ලම, ගැම්මටම ඉතින් මචං අද අපිට තියෙන්නේ මේ ප්‍රයිම් එකේ තාම ඉන්න මචං ප්‍රයිම් එකේ. හරිද? වීක්ලි එකක් දාගත්ත කොහොම හරි ගේමක් ගහලා වීක්ලි එකක් දාගත්ත ඉතින්. වීක්ලි එකක් දාගෙන දැන් ඉතින් ගැම්මට මචං අපි, මෙන්න මේ කිට් එකෙන් මට ඕනේ මචං ඇත්තටම මෙන්න මේ සුදු එක සහ මෙසි එක දන්නවනේ උඩ නිල් පාට එක මචං. උඩ නිල් පාට එක හෝ දැන් මං ඔය මේ ටික් එක දාන සුදු පාට එක. හරිද? මගේ දැන් හිතේ තියෙන්නේ ඒ දෙක තමයි. මෙන්න මේ දෙක. හරිද? මේ දෙක මචං මට ආවොත් අනිවාර්යෙන් මං ගේම් එක ඩිලීට් කරනවා. හරිද? නෑ නෑ සිරාවට මේක මචං පස්සේ කරන වීඩියෝ එකක්. ඉතින් මචං මට එන දෙක දැම්ම කියන්නේ නෑ උඹලට. හරිද? හරි ඉතින් ගැම්මට මම ඉතින් පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරන්න තමයි යන්නේ. මට කොහොම හරි සුදු පාට තුනෙන් එකක් ආවොත් ඇති. මේක මචං වොයිස් එක පස්සේ දාන්න ඉතින් ගණන් ගන්න එපා. ගැම්මට තමයි ඉතින්. හරි බං ඉතින් උඹලත්, අනිවාර්යෙන් මේක ගනින්න බං පට්ට වටිනවා ෆුට්බෝල් මචං 67 ස්පින් දෙකයි. දෙන්න ඕනේ. එතකොට මචං කෙලින්ම උඹට එකක් සෙට් ආ ඉතින් ගැම්මටම. ඉතින් මචං මට දෙකක් ගන්න පුළුවන්. හරිද? මං දෙකක් ගන්න නෑ. නමුත් ඉතින් අද රෑ ගන්න ඕනේ. නේද? ඔන්න මචං පළවෙනි එකේ ආවේ නෑ. බලහන් ඉතින් බං ලක් එක බං මෙලෝ රහනේ. හරිද? හරි බං ඉතින් එළ දෙවෙනි ස්පින් එක දුන්නා ඉතින්. ඔන්න ඉතින් මචං ගැම්මටම ආවා. පොඩ ලැග් වුණා ෆෝන් එක. ගණන් ගන්න නෑ. ඔන්න මෙන්න මේ සුදු පාට බණ්ඩල් එකමයි ගියේ මෙන්න. මෙන්න මේ සුදු පාට කිට් එක. ඉතින් ඒකත් හොඳයි, ඇත්තටම හොඳයි. මොකද මට සුදු පාට එකක් ඕන වෙලා තිබ්බේ. ඒ ගැම්මටම තියෙනවා ඉතින් කිසි ප්‍රශ්නයක් නෑ. ඒත් බං ඒක අවුල් මට. අර තරම් සෙට් නෑ මේ කක්ක ගොඩක්. හරිද? හරි බං ඉතින් ගැම්මටම ඉතින් අපි මේක ගත්තා. ඊට පස්සේ ඉතින් මචං මගේ පඩි වැඩ හින්දා මං 15 එකක් දීලා කෙලව ගත්තා. හරිද? හරි බං ඉතින්, මේ සැරේ ජෙම් 15 මොකද්ද ජෙම් 35 ක්ලෙයිම් වෙනකන් ඉන්න වෙනවා. තව එකක් ගන්න. ඉතින් මචං මට මේකට දෙන්න හිතුණා. හරිද? දෙන්න හිතුණා මචං දුන්නේ නෑ ඉතින්. මොනා කරන්නද? දැන් මචං, ආයෙ ටොප් අප් එකක් ගහලා ගන්න ඕනේ ගෝ ගන්න එක්කුයි. සීන් එක්කුයි. අපි බලමු තව පාරක් මේකට ස්පින් කරලා. මොකද මේ 101ක් තියෙනවා තව ඉතින්. හරිද? 101 කෙනොත් අපි උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. හරිද? ඉතින් ඒකත් ස්පින් කරලාම දාමු ඉතින්. බොරුවටද මචං සෝඩා තියාගන්න. හරි බං ඉතින් එළම. අඩෝ ආවේ නෑ බං ඉවරයි. ජීවිතේ විනාශයි. හරි බං ඉතින් මේකත් දීලා බලමු. ඔන්න ඔගේ යන් එන්න ඕන මචං අනිවාර්යෙන්. නෑ බං ඉවරයිනේ බං. ජීවිතේම විනාශයි. හරි බං ඉතින් එළම ආවේ නෑ. 15 එකක් දීලා බැලුවා. ඒත් මචං ආවේ නෑ. හරිද? දැන් මටම තමයි.